නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. විශේෂයෙන්ම අපි කවුරුත් දන්නවා මේ රටේ නීතිය සහ සාමය ආරක්ෂා කරන ඉහළම ආයතන දෙක, ප්‍රබලතම ආයතන දෙක තමයි නීතිපති දෙපාර්තමේන්තුව සහ පොලිසිය. අද මේ වන විට නීතිපති දෙපාර්තමේන්තුවයි පොලිසියයි අතර බරපතල කඹෑදීමක් සහ අභ්‍යන්තර ආයතන දෙක අතර අර්බුදයක් නිර්මාණය වෙලා තිබෙනවා. එය මම හිතනවා දීර්ඝකාලීන සහ කෙටිකාලීනව මේ රටේ සමස්ත රාජ්‍ය ව්‍යූහයටම බරපතල ලෙස අගතිදායි ලෙස බලපාන ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. රාජපක්ෂ පාලන කාලයේ පුද්ගලයන් 11 දෙනෙක් අතුරුදහන් වෙලා ඒ පිළිබඳ විමර්ශනයක් නීතිපති දෙපාර්තමේන්තුව කරනකොට දේශපාලන වශයෙන් පත් කරමු ජනාධිපති විමර්ශන කොමිෂන් සභාව නියෝග කරනවා නීතිපතිවරයාට ඉන් එහාට ඒ අධිකරණ කටයුත්ත ක්‍රියාත්මක කරන්න එපයි කියලා. ඉතින් මේ හරහා අපි දකින්නේ මුළු රාජ්‍ය ව්‍යූහයම කඩා වැටෙනවා. මෙය දේශීය සීමාවෙන් ඔබ්බට ගිහිල්ලා අද ජාත්‍යන්තරයේ ඒ පිළිබඳව යම්කිසි කනස්සල්ලකට පත් වෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ බලපෑම රටේ විධායකෙන් ඇවිත් තියෙනවා දැන් අධිකරණයට. රටේ නීති ශාස්ත්‍රයට රටේ විධායකෙන් ඇවිත් තියෙනවා. එහෙම තත්ත්වයක් යටතේ තමයි මතක තියාගන්න අද උදෑසන රුසියාවේ ශ්‍රී ලංකා තානාපතිව හිටපු උද්‍යංග වීරතුංග අද මේ රටට එන්නේ. මතක තියාගන්න අධිකරණය සහ නීතිපති දෙපාර්තමේන්තුව පොලිසියට සියලු දේශපාලන මැදිහත්වීම් කරලා ඔවුන්ව යටපත් කරපු යුගයක, යටපත් කරපු වර්තමානයක වසර ගණනාවක් පුරාවටම කට්ටි පනිමින් හිටපු වරෙන්තු පිට වරෙන්තු නිකුත් කළා, රතු වරෙන්තු නිකුත් කළා, ජාත්‍යන්තර වරෙන්තු නිකුත් කරපු ඒ කට්ටි පනපු උද්‍යංග වීරතුංග අද උදෑසන ලංකාවට එනවා. මතක තියාගන්න නීතිපතිවරයාට අර අහවල් අධිකරණ කටයුත්ත නඩු කටයුත්ත ක්‍රියාත්මක කරන්න එපයි කියලා දේශපාලන මැදිහත් කිරීම කරන මේ ආණ්ඩුව හෙට දවසේ උද්‍යංග වීරතුන්ගේ නඩු කටයුත්තට කොහොම සම්බන්ධ වෙයිද, මැදිහත් වෙයිද කියන එක අපිට කාලයට ඉඩ දීලා බලාගන්න වෙයි. විපක්ෂය වශයෙන් ඒ රාජ්‍ය නිලධාරීවරිය ගත්ත තීන්දුව පිළිබඳ ඔහුගේ ඇයගේ ඒ මතය ඉදිරිපත් කිරීමට ඔහුට ඒ අයට ලැබුණු ආත්ම ශක්තිය පිළිබඳව අපි අගය කරනවා. හැබැයි මේ කටයුත්ත මේ රාජ්‍ය නිලධාරීන්ට මේ ආත්ම ශක්තිය සහ මානසික ශක්තිය ලබා දුන්නේ අපි යහපාලන ආණ්ඩුවෙන්.